තම පුරදිසි මේ මම ජනාධිපති කාලේ තමයි බුරුමේ ඉඳලා මේ ගෙනල්ලා මේ නුවර දළදා මාලිගාවට පූජා කෙරුවා. පූජා කරලා තමයි පුරදිසි කියලා නම තිබ්බේ. ඊට පස්සේ මෙයා හොඳට හැදුනා. දැන් අවුරුදු 3ක් විතර අපේ පොළොන්නරුවේ පෙරහැරටත් ආවා. මෙයාගේ සතෙක් පරිස්සම් කරලා ඒ විදිහට ආරක්ෂා කරගන්න එක අපි මහානායක ස්වාමීන් වහන්සේලාටත් දියවඩන තුමාටත් ඒ වගේම මේ ඇතුන් අලි බලා ගන්න ඒ අපේ සේවක මහත්තුන්ටත් ඒගොල්ලන්ටත් මේ පින තියෙනවා. ඒ සියලු දෙනාට මම මගේ ගෞරවය සහ ස්තුතිය පිරිනමනවා. මේ සතා නිරෝගීව සුවපත්ව තව තවත් හැදිට වැඩිලා මේ උන්වහන්සේගේ ධාතුන් වහන්සේ වඩම්මන පැටියා විදිහට ඇතා විදිහට ජීවිත තව තවත් මේ රටේ ප්‍රසිද්ධ ඉතාමත්.